මේ GR 1000 V2 original American machine එක. ගයිඩ් බුක් එක තියෙනවා. ඔරිජිනල් චාර්ජර් දෙක තියෙනවා. ඔරිජිනල් හෑන්ඩ් ෆ්‍රී එක තියෙනවා. ඇන්ටනා එක සෙන්සර් දෙකයි තියෙනවා. එතකොට මේ රිසීවර් එක මේක තමයි ඉන්නට සම්බන්ධ කරගන්නේ. මේකේ තියෙනවා කොපර්, සිල්වර්, ගෝල්ඩ්, ඩයමන්ඩ්. ඩයමන්ඩ් එකේ තමයි ජෙම් සපෝට් කරන්නේ. සාමාන්‍ය හාඩ්නස් එක 7.5 උඩ කොරන්ඩම් ෆැමිලි එකේ කනක ඒ උඩ ගල් ටික වදිනවා මේ කැරට් 5න් උඩ. එතකොට මෙතන තමයි ඒ මේ කළු පාට සෙන්සර් එක සම්බන්ධ වෙන්නේ. එතකොට මේ පැත්තේ තමයි මේ චාර්ජර් එක, මේක හෑන්ඩ් ෆ්‍රී එක සම්බන්ධ වෙන්නේ මෙතනට. මේකේ ලොන්ග් රේන්ජ් එකයි මේ ස්කෑනර් එකයි දෙකම එකට එනවා මේ මැෂින් එකේ. මේකෙන් තමයි ඔන් කරගන්නේ. ඊට පස්සේ මේකේ මේ එක සෙන්සර් එකක් මෙතනට එනවා. ඇන්ටනා එක එන්නේ මෙතනට. ඊට පස්සේ මෙතනට එනවා, මෙතනට එනවා රේන්ජ් එක, මේ ඩෙප්ත් එක මෙතන තමයි ස්කෑන් කරන්නේ. අපි ඒක මේව කරගෙන ඉවරලා මේකෙන් අපි මේ අපිට ඕන කොපර් නම් කොපර්, සිල්වර් නම් සිල්වර්, ගෝල්ඩ් නම් ගෝල්ඩ්, ඩයමන්ඩ් නම් ඩයමන්ඩ්, ඒක අපි සිලෙක්ට් කරගන්න ඕන අතින්. ඊට පස්සේ කරගෙන ඉවර වෙලා අපි ජෙම් නම් ජෙම්, ගෝල්ඩ් නම් ගෝල්ඩ්, සිල්වර්, කොපර්. අපි ගෝල්ඩ් දාලා බලමු. ගෝල්ඩ් දාලා මේකේ ස්කෑන් කරන්න ඕන. එතකොට තමයි මෙයා හොයන් ගිහිල්ලා අපිට මේව කරලා දෙන්නේ. මේකේ ඩෙප්ත් එක මීටර් 100යි. සෝරි, රේන්ජ් එක මීටර් 100යි, ඩෙප්ත් එක මීටර් 25යි. ඒක හදාගන්න.